ඔයාලා විශ්වාස කරනවද දවසක් වගේ කාලයක් ඇතුළත රුපියල් 5000ක වගේ මුදලක් අපිත් එක්ක එකතු වෙච්ච කෙනෙක් උපයලා තියෙනවා කිව්වොත් එහෙම ඔයාලා විශ්වාස කරනවද? ඒක ටිකක් විශ්වාස කරගන්න අමාරු දෙයක්. නමුත් මෙන්න මේ වීඩියෝ එකෙන් මං අද ඔයාලට පෙන්නනවා මෙයා මුදලක් උපයලා තියෙන හැටි සහ කොහොමද ඔයාලත් මෙන්න මේ විදිහට අපිත් එක්ක එකතු වෙලා මුදල් උපයන්නේ මෙන්න වගේ හැමදේම මෙන්න මේ කන්ටෙන්ට් එකෙන් කතා කරනවා. ඉතින් තාමත් ඔයාලට රුපියලක්වත් උපය ගන්න බැරි වෙච්ච කෙනෙක් නම් මෙන්න මේ ෆෝන් එක පාවිච්චි කරලා අන්තර්ජාලය හරහා අනිවාර්යෙන් මෙන්න මේ කන්ටෙන්ට් එක ඉවර වෙනකම් බලන්න කියලා අනිවාර්යෙන් මතක් කරනවා. තාමත් අපේ YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් දැන්ම වීඩියෝ එකට තියෙන subscribe button එක ක්ලික් කරලා like එකක් දාලා කමෙන්ට් එකක් දාලා අද වීඩියෝ එකට එකතු වෙන්න. එහෙනම් ඉතින් මං තවත් වැඩිය කතා කර කර ඉන්නේ නෑ. අද වීඩියෝ එකට ගිහිල්ලා අපි කතා කරමු ඇත්තටම මෙහෙම සල්ලි හොයලා තියෙනවද සහ කොහොමද මෙන්න මේ විදිහට අපේ ෆෝන් එක පාවිච්චි කරලා මුදල් උපයන්නේ කියලා මෙන්න මේ කන්ටෙන්ට් එකෙන් අද අපි කතා කරමු. හරි යාළුවනේ, වීඩියෝ එක පටන් ගද්දි මං ඔයාලට කිව්වා වගේ අපිත් එක්ක එකතු වෙච්ච අය ඇත්තටම සල්ලි හොයනවද කියන ප්‍රශ්නේ ඔයාලට ගොඩක් වෙලාවට තියෙන්න පුළුවන්. ඊළඟට තියෙන ප්‍රශ්නේ තමයි කොහොමද මෙහෙම සල්ලි හොයන්නේ කියන එක. ඉතින් මෙන්න මේ ප්‍රශ්න සේරටම මං උත්තර දෙන්න. ඊට කලින් මං ඔයාලට පුංචි වීඩියෝ එකක් ප්ලේ කරලා පෙන්නන්නම්. මෙන්න මේ වීඩියෝ එකේ තියෙන වොයිස් එක පොඩ්ඩක් අහලා ඉන්නකෝ. මොහන් මං කියන එක ඇහෙනව නේද? ඔව් ඇහෙනවා සර්. මේ මොහමඩ් ක්ලාස් එකට ආවේ දවස් කීයක්ද? දැන් අපිට ක්ලාස් පහක් තියෙනුනේ හතරක් ආවා. ඊයේ ආවා ඊයේ මට එන්න බැරි. ක්ලාස් හතරක් හෝ පහක් නේ ඔයාලට කරේ නේ? ඔව් නේ. ඔය හතරට පහට දැන් මං එනකම් බික්ස් මොහමඩ්ට නෑ. ඇත්තම කතාව දැන් ළමයි ක්ලාස් ඉවර කරන්න කලින් සල්ලි හොයනවා. පළවෙනි දවස් පහේම අපේ මොහමඩ් කීයක්ද හෙව්වේ ඊයේ විතර? ඩොලර් 15 නේ. ඩොලර්ස් 15ක් රුපියල් වලින් 4000කට වැඩි නේ. ඔව් නේ. අද දැන් ට්‍රේඩ් එකක් දැම්මද? නෑ මට අද මං ෂොප් එක අරගෙන යනවා මට දැන් තමයි ආවේ මම. ඒකනේ. මමත් මේ ඇත්තටම කන්ෆියුස් වුණා මේ දවස් පහේ ක්ලාස් එකට ඇවිල්ලා කිව්වා උදේ දාලා තිබ්බා PNL එකෙන් දාලා තිබ්බා එහෙම ප්‍රොෆිට් කාඩ් එක දාලා තිබ්බා. සමහර අය ප්‍රොෆිට් කරනවා. ඔච්චර ලොකු ගාණක් මේ දවස් පහෙන් ප්‍රොෆිට් කරන්නේ නෑ. මොහොමඩ් නම් ඔන්න ක්ලාස් එකේ ෆී එක හොයාගත්තා නේ මොහොමඩ්. ඔව් නේ. හරි යාළුවනේ මං හිතනවා ඔයාලා වොයිස් එක හොඳට අහන්න ඇති කියලා. ඒ තමා අපිත් එක්ක එකතු වෙලා දැනටමත් වැඩ ටික කරගෙන යන ස්ටුඩන්ට් කෙනෙක්ගේ පුංචි පුංචි ෆීඩ්බැක් එක. ඉතින් මේ අපිත් එක්ක එකතු වෙලා ක්ලාස් එකට ඇවිල්ලා දවස් 4ක් 5ක් වගේ වෙනවා. ඉතින් මේ දවස් 4කට 5ට මෙයා මෙන්න මේ වගේ ගාණක් උපයලා තියෙනවා. ඒ කියන්නේ එක දවසක් ඇතුළත තමයි මේක උපයලා තියෙන්නේ. නමුත් දවස් 4ක් 5ක් විතරයි මේ අපේ ක්ලාස් එකට සම්බන්ධ වෙලා තියෙන්නේ. ඉතින් ඒක නිසා තමයි මං හැමදාම කියන්නේ බොරුවට ලොකු ලොකු ගණන් දීලා කෝස් කරන්න ඕනේ නෑ. අපිත් එක්ක එකතු වෙන හැමෝටම හරියට අපි දෙන්න වැඩ ටික හරියට කරගෙන ගියොත් එimhe අනිවාර්යෙන් ඔයාලට මේකේ හිමීට ගමනක් යන්න පුළුවන්. දැන් ඔයාලට තියෙන ප්‍රශ්නම කොහොමද මෙහෙම සල්ලි හොයන්නේ කියන එක. ඔයාලා හැමෝම දන්න Binance trading එහෙම නැත්නම් ට්‍රේඩින් හරහා තමයි මෙන්න මේ විදිහට මෙයා මේ වගේ මුදලක් උපයලා තියෙන්නේ. ඊට පස්සේ තියෙන ප්‍රශ්න තමයි බොරුවට 20000 30000 දීලා කෝස් කරන්න ඕනද? මං ළඟ කෝස් කරන්න සල්ලි නෑ. මං YouTube එකේ කන්ටෙන්ට් බැලුවා. මං මේක try කරා. මම ලොස් වුණා. මේ වගේ ගොඩක් ප්‍රශ්න ඔයාලට තියෙන්න පුළුවන්. ඒක ඇත්ත. හරියට මේ දේ ඉගෙන ගත්තේ නැත්නම් හරියට ස්ටඩි කරගන්න බැරි වුණොත් එහෙම ඔයා මේකේ ගොඩක් වෙලාවට ලොස් වෙන්න පුළුවන්. ඊට පස්සේ තියෙන ලොකු ප්‍රශ්නයක් වෙන්න පුළුවන් කොහොමද අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ? අපිත් යන්නේ ක්ලාස් එකක්ද කෝස් එකක්ද? ලොකු ගාණක් වියදම් කරන්න වෙයිද කියන ප්‍රශ්නේ ඔයාලට අනිවාර්යෙන් තියෙන්න පුළුවන්. මං ඉස්සරම අන්න ඒ ප්‍රශ්න ටිකට ඔයාලට උත්තර දෙන්නම්. අපිත් යන්නේ කෝස් එකක් තමයි. ඉතින් මේ කෝස් එක ගැන කිව්වොත් එහෙම අපේ අනිකුත් කෝස් වලට වඩා ගොඩක්ම වෙනස්. ඉස්සරම ඔයාලට තියෙන ප්‍රශ්නේ මේකේ ගාණ අපේ සම්පූර්ණ කෝස් එකේම ගාණ රුපියල් 3000ක් වගේ පුංචිම පුංචි මුදලක් වෙන්නේ. එතකොට රුපියල් 3000ට ඇයි මේක දෙන්නේ කියන ප්‍රශ්නේ ඊළඟට ඔයාලට එන්න පුළුවන්. මනුස්සයට ලොකු ගාණක් තියෙනවා නම් එයා ට්‍රේඩ් කරලා මුදල් උපයන්න එන්නේ නෑ. එයා මේකට එන්නේ අමතර ආදායමක් විදිහට හැමදාම කියන වගේ මුදලක් උපය ගන්න. එතකොට මේ මනුස්සයාට ලොකු මුදලක් නෑනේ කෝස් එකට වියදම් කරන්න. අන්න ඒක නිසා තමයි අපිට පුළුවන් විදිහට සාධාරණ මුදලකට අපි අපේ දැනුම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ. ඉතින් ඊළඟට ඔයාලට තියෙන ප්‍රශ්න තමයි කොහොමද අපිත් එක්ක එකතු වෙන්නේ? කොහොමද අපේ ක්ලාසස් යන්නේ කියන එක. අපේ ක්ලාසස් යන්නේ Zoom වලින්. Zoom class වලට එන්න බැරි වුණොත් එහෙම ඔයාලට ඕනම වෙලාවක බලන්න අපි රෙකෝඩින් ඇක්සස් ලබා දෙනවා. ඒ විතර නෙමෙයි ඔයා හිතන්නකෝ නිකන් පළවෙනි බැච් එකේ ස්ටුඩන්ට් කෙනෙක් කියලා. ඔයාට පළවෙනි බැච් එකේදී ක්ලාසස් කිහිපයක්ම මග හැරෙනවා. එතකොට අපි තවත් බැච් එකක් ස්ටාර්ට් කරනවා නේ. ඒ කියන්නේ අපේ පළවෙනි බැච් එකෙන් පස්සේ අපි දෙවෙනි බැච් එක ස්ටාර්ට් කරනවා කියන්නේ ඔයාලා දෙවෙනි බැච් එකට සම්බන්ධ වෙන්න පුළුවන් රුපියලක්වත් ගන්නෙ නෑ. ඒ බැච් එකෙත් ඔයාලට ක්ලාසස් මිස් වුණොත් එහෙම තුන්වෙනි බැච් එකට වුණත් ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඔයාගෙන් රුපියලක්වත් ගන්නෙ නෑ. ඔයාගෙන් ගන්නෙ අපේ ක්ලාසස් ස්ටාර්ට් කරද්දි ගන්න රුපියල් 3000 විතරයි. ඊට පස්සේ කොහොමද අපේ සර්විස් එක? අපේ සර්විස් එක ගත්තොත් එහෙම ඔයාට හම්බ වෙනවා ප්‍රොෆිට් කාඩ් ග්‍රුප් එකක්, ඇනලයිස් ග්‍රුප් එකක් සහ. ඔයාලට හම්බ වෙනවා චැට් ගෲප් එකක්. මෙන්න මේකේ ඔයාලට පුළුවන් ඔයාගේ ගෲප් එකේ කට්ටියත් එක්ක එකතු වෙලා වැඩ ටික කරගෙන යන්න. ඉතින් අපෙත් ඔයාලට ගත්තොත් එහෙම අපේ සපෝට් එක ගත්තොත් එහෙම ඔයාලට ඕනෑම වෙලාවක කෝල් එකක් දීලා ඕනෑම ප්‍රශ්නයක් ෆික්ස් කරගෙන යීමේ අවස්ථාවක් තියෙනවා. කොහොමද ක්ලාස් එකට සම්බන්ධ වෙන්නේ කියන ප්‍රශ්නේ ඊළඟට ඔයාලට එන්න පුළුවන්. පළවෙනි කමෙන්ට් එකේ WhatsApp group එකක් දාලා දෙනවා. මෙන්න මේ ගෲප් එකට ජොයින් වුණොත් එහෙම ඔයාලට අපේ ක්ලාසස් වලට සම්බන්ධ වීමේ අවස්ථාව තියෙනවා. ඉතින් දැන් ඔයාලට තියෙන ප්‍රශ්න තමයි මේ රුපියල් 3000 වියදම් කරලා අපතේ යයිද? මේ වගේ ගොඩක් ප්‍රශ්න එන්න පුළුවන්. ඉතින් අපිත් එක්ක එකතු වෙද්දි ගොඩක් අය දෙන ප්‍රශ්න තමයි අඩු ගානකට මේ වගේ දෙයක් ඇත්තටම කියලා දෙන්න පුළුවන්ද? රුපියල් 3000 අරගෙන කියලා දෙන්නේ නැති විදිහට. මේ වගේ ප්‍රශ්න ගොඩක් එනවා. ඉතින් ඔයාලට මේක සම්බන්ධව ලොකු විශ්වාසයක් ඇති වෙන්න අපේ වීඩියෝ එක බලන ස්ටුඩන්ට්ස්ලා කමෙන්ට් දාලා තියෙයි. කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එක උනත් චෙක් කරලා ඔයාලට අයිඩියා එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් විශ්වාස කරලා එන්න අනිවාර්යෙන් කියලා දෙන්නම් කොහොමද මේක හරහා මුදල් උපයන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අද මම ඔයාලත් එක්ක මේක සම්බන්ධව ෂෙයා කරගත්තේ. ඉතින් පළවෙනි කමෙන්ට් එකේ දාලා දෙන WhatsApp group එකට අනිවාර්යෙන් join වෙන්න. මේකේදී අපි අපේ ක්ලාසස් යන ඩේට් සහ අපේ ක්ලාසස් ස්ටාර්ට් කරන දවස් මෙන්න මේ හැමදේම ෂෙයා කරගන්නවා. ඉතින් විශ්වාස කරලා එන්න අනිවාර්යෙන් කියලා දෙන්නම් කොහොමද මේක හරහා මුදල් උපයන්නේ කියලා. ඔයා කිසිම දෙයක් දන්නේ නැති කෙනෙක් වුණත් කිසිම ප්‍රශ්නයක් නෑ. බොරුවට 20000 30000 දීලා කෝසස් කරන්න ඕනේ නෑ. ඉතින් ඔයාලට හැමදේම මුලින් ඉඳන් අපිත් එක්ක එකතු වුණොත් ඉගෙන ගැනීමේ අවස්ථාව තියෙනවා. ඉතින් අද කන්ටෙන්ට් එකෙන් මෙන්න මේක සම්බන්ධව තමයි ඔයාලත් එක්ක කතා කරේ. වීඩියෝ සම්බන්ධ ගැටලුවක් හෝ ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලා වීඩියෝ එකේ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එකට ලයික් එකක් දාන්න. අනිවාර්යෙන් පළවෙනි කමෙන්ට් එකේ තියෙන අපේ ගෲප් එකට ජොයින් වෙලා හිටියොත් අපිත් එක්ක ඔයාලට එකතු වෙලා වැඩ ටික කන්ටිනියු කරගෙන යන්න පුළුවන්. එහෙනම් ඉතින් මේ වගේම වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.